ආයුබෝවන් හැමෝටම. ලංකාවට 2025 අලුතෙන් ආපු Yamaha bike බලන්න ඔයාලත් ආසයිද? එහෙනම් එන්න මාත් එක්ක අපි ගිහින් බලමු. ඔන්න කට්ටිය බලන්න හිටපු Yamaha යතුරු පැදි දැන් ලංකාවට ඇවිල්ලා තියෙන්නේ. ඔයාලට බලා ගන්න පුළුවන් Yamaha යතුරු පැදි මේ වගේ බොක්ස් එක තමයි දෙකක් එන්නේ. ටෙස්ට් රයිඩ් කරනවා කට්ටිය දැන් හදනවා. ඉස්සර රෝදේ ගලවලා එන්නේ ඒ ටික ඇසෙම්බල් කරනවා. ඔන්න බයික්ස් මේ තමයි බාලා තියෙන්නේ. තව ඇතුළට තියෙනවා. වර්ෂන් 4, වර්ෂන් 2, එතකොට ස්ට්‍රීට් රැලි, ඒ වගේම නෝමල් රේස් ZR හැම එකම ඇවිල්ලා තියෙනවා. බලන්න ඔන්න කට්ටිය ටෙස්ට් රයිඩ් කරනවා. ඔක තමයි වැඩේ. අන්න ඔයාලා ආසම කලර් එක තියෙනවා FZ වල. පැත්තකින් බලා ගන්න පුළුවන්. මේක ඔයා දැක්කනේ කොහොමද? ඔව්. කලින් තිබ්බ වර්ෂන් 3 එක නේ මේක. මේක වර්ෂන් 4 අලුතෙන් එන එක. මේක FZ එක වර්ෂන් 4. ඔන්න බයික් ඇවිල්ලා තියෙන්නේ. දැන් මේ පැත්තේ ඔක්කොම හැදෙනවා ඇවිල්ලා තියෙන ටික. මේ ටික ඇවිල්ලා ඔයාලට ගන්න පුළුවන් මේ එකින් එකට දැන් ඇසෙම්බල් වෙන ගමන් තියෙන්නේ. එහා පැත්තේ තමයි ස්ටොක් එක තියෙන්නේ. ඔන්න ඔහොම තමයි එහෙනම් කට්ටිය ලෑස්ති වෙන්න, අලුත් Yamaha FZ bike ගන්න. අපි වර්ෂන් 4 එකක් පොඩ්ඩක් පැදලා බලමු කොහොමද අලුත් බයික් එක කියලා. බයික් එකේ ස්ටාර්ට් එකේ ඉඳන්ම සුපිරි හොඳ බැලන්ස් එකක් තියෙනවා බයික් එකේ. කොහොමත් FZ වල ඉස්සර ඉඳලම හොඳ බැලන්ස් එකක් තියෙනවා. මේක නම් ඔයාලා ගන්න ඕනේ අත්දැකීමක්. ඊළඟට අපි ස්කූටර් මොඩල් ටිකක් එහෙනම් බලමු. Ray ZR, Street Rally ඒ ටික චුට්ටක් බලමු. මේ විදිහට තමයි ඔයාලට බයික් එක එන්නේ. මේ ඉස්සෙල්ලාම බයික් එක බොක්ස් එක එන්නේ. මෙන්න විදිහට බයික් දෙකක් එනවා එක බොක්ස් එක. මේ තමයි මෙතන ලොකු බොක්ස් එක. මෙතන ඒ ටික FZ තියෙන්නේ. මෙන්න මේක තමයි ස්ට්‍රීට් රැලි එක. ඔය විදිහට තමයි බයික් එක පිටරට ඉඳලා අපිට ඉන්දියාවේ ඉඳලා එන්නේ. එතකොට ඉස්සරහ රෝදේ ගලවලා එන්නේ. ඒ රෝදේ මෙතන පැත්තේ තියෙනවා. ඔය රෝදේ ෆික්ස් කරපු ගමන් බයික් එක රෙඩි. සයිඩ් කණ්ණාඩි ටික ඔක්කොම වෙනම එනවා කැබින් එකේ. ඔහොම තමයි ඔක තියෙන්නේ. මේ තියෙන මේ අර බයික්ස් දෙකක් උස්සලා එනවා. එක බොක්ස් එක දෙකක් තියෙනවා. ඔය විදිහට තමයි වැඩේ යන්නේ. ඔන්න බයික් ඇසෙම්බල් වෙන ගමන් තියෙන ඉතින් ටික ටික තමයි ගන්නෙ. දැන් බයික් ගන්න බලන් ඉන්නේ සියලු දෙනාම ලෑස්ති වෙන්න යමා අලුත් බයික් එකක් පදින්න. ඔයාලට ගන්න පුළුවන් කලර්ස් ටික දැනට අපි එනවා ස්ට්‍රීට් රැලි එක එනවා, තැඹිලි පාට වගේම කළු පාටයි මික්ස් වෙච්ච එකක්. ඊට අමතරව කහ පාට තියෙන Ray ZR එක. මෙතන තියෙන්නේ, ඔයාලා ආසම කලර් එකක් තමයි මේක ඇවිල්ලා මේ ආමි ග්‍රීන් එක ස්ට්‍රීට් රැලි එක. ඔන්න ඔය බයික් ටික තියෙනවා. දැන් බයික් ගන්න පුළුවන්. වැඩේ දැන් පටන් ගන්න තියෙන්නේ. මේ තියෙන බොක්ස් එක අන්බොක්ස් කරනවා. මෙහෙම තමයි බයික්ස් එන්නේ. මේ විදිහට තමයි පැකින්ග්ස් තියෙන්නේ ඔක්කොම. බලා ගන්න බයික්ස් ඔක්කොම ඇවිල්ලා තියෙන්නේ. ඇඩ්වාන්ස් කරලා කට්ටිය මේවා කරගන්න වාහන ගන්න පුළුවන්. වැඩිපුරත් බයික් එකක් ඇවිල්ලා තියෙන්නේ. ඒ ටිකත් ගන්න පුළුවන්. අපි ස්කූටර් එකක් හදලා බලමු. ඒකත් සුපර්. එහෙනම් ඔහොම තමයි වැඩ ටික වෙන්නේ.. ඔබගේ බයික් එකත් අදම වෙන් කරවා ගන්න ඔබගේ ප්‍රදේශයේ අලෙවි නියෝජිතවරයාට කතා කරන්න. Okay, thank you. Bye.